ආ නංගි මොකද වෙන්නේ? මොකද කොල්ලා බූට් එකක්වත් තියලාද? නංගි ඉඩ දුන්නොත් ඉතින් අපිත් දන්නවා ඔය සුදු මූණ බල්බයක් වගේ පත්තු කරලා ගන්න. ඔය ටිකට් ගත්තේ නැති කට්ටිය ටිකට් ගන්න. ටිකට් ගත්තේ නැති කට්ටිය ටිකට් ගන්න. නංගි යන තැනක් කිව්වොත් ඉතින් මේ සුදු අයියාට පුළුවන් නංගිට ටිකට් එකක් අරන් දෙන්න. මං දන්නේ නෑනේ බං මගේ නංගිට මං ඇරෙනකොට වෙන සල්ලිකාර අයියලා ඉන්නවනේ ටිකට් වල සල්ලි ගෙවන්න. ඈ බලන්න යන්න මෙතනින්. හරි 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 හරි. බලන්න යන්න නැතුව. අම්මෝ. ආපැංචි බය වෙලා තියෙන තරම.